පෙට්ටි අරගෙන වල වටේ කරකවන්නේ නෑ. ඔව්. තියලා තමයි තුනට. ඒකට හේතුව මොකද්ද කියලා දන්නවද? නෑ. අපි ඉතිහාසයෙන් කවුරු හරි මෝඩ වැඩක් කරා අපි ඒක දිගටම කරනවා. ඔව්. අපි බෝධි පූජාවට ගියාම බෝධි පූජාව වටේ අපි බත් කන ඇතුල් පැත්තේ තියාගෙන බෝධි වටේ පැදුකුණ කරන්නේ ඇයි? බෝධියට ගරුත්වයක් කරන්නේ. එතකොට අපේ ගරුත්වය මොකද්ද කරන්නේ? මිනියට. එතකොට මිනිය වල ගිලින් තියලා දරුවෝ ටිකයි ඥාති ටික වටේ පැදුකුණු කරනවා. දරුවෝ තාත්තටම දෙන ගාථාව කිය කියා වටේ ඒ තාත්තට ගරු කිරීම. හරිද? තේරෙනවද? ඒ නිසා නැවත ඒ වැරද්ද කරන්න එපා. හැමෝම ඒක තේරුම් ගන්න. ඒක අපි දන්නේ නෑනේ ඉතින්. නෑ ඒක තමයි. අපේ ආමතුරු ඒක තමයි පැහැදිලි කරා ඕක අපේ ආමතුරු අවසර කියන නෑ. ඔය තිලක මාව ඒකේ රතන අපි වල කපද්දි.